වචන පොතට අලුත් වචනයක්. Immortal. මොකක්ද මේ වචනය? Motivation to English by Thushara Pandithawansha. මේ immortal කියන්නේ සදාකාල ජීවත් වීම හෝ පැවතීම කියන එකට ඉංග්‍රීසියෙන් කියන වචනය. උදාහරණ විදියට immortal god, අමරණීය දෙවියන් වහන්සේ, immortal soul, සදාකාලික නැත්නම් සදා පවතින ආත්මය. මෙතනදී adjective එකක් විදියට භාවිත වුණත් මේක noun එකක් විදියටත් භාවිත වෙනවා. immortal. ජනප්‍රියත්වය හෝ ප්‍රසිද්ධිය නිසා කෙනෙක්ගේ මරණයෙන් පසුව වුණත් එයාව කාලයක් මතක තියෙනවා නම් අපිට ඒ කෙනාව හඳුන්වන්න පුළුවන් මේ immortal කියන වචනය භාවිත කරලා. He is one of the immortals of Sinhala cinema. එයා සිංහල සිනමාවේ අමරණීය කෙනෙක්. හරි. මෙන්න මේ උදාහරණයක් බලන්න. Children think they are immortal. ළමයි හිතන්නේ එයාලා අමරණීයයි කියලා. ඒ කියන්නේ එයාලා හිතන්නේ එයාලා හැමදාම ජීවත් වෙනවා කියලා. හරි. මේ වචනයත් අලුත් එකක් නම් ඔයාලට වචන පොතට එකතු කරගන්න පුළුවන්. මේ පාඩම ගැන දැනෙන අදහසත් ඔයාලට කමෙන්ට් එකක් විදිහට දාගෙන යන්න පුළුවන්. හරි. අපි එහෙමනම් තවත් පාඩමකින් හමු වෙමු. තවත් මෙවැනි පාඩම් සඳහා Motivation to English සමග එකතු වන්න.